ආයුබෝවන් යාළුවනේ database management system question set series එකේ 27 වෙනි question set එක ගැන කතා කරන වීඩියෝ එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට මතක ඇති මේ question set එකේ questions උත් අදාළ වෙන්නේ 16 වෙනි question set එකේ අපි කතා කරපු scenario එකට කියලා. මුලින්ම අපි පළවෙනි ප්‍රශ්නේ බලමු. පළවෙනි ප්‍රශ්නේදී කියලා තියෙන්නේ what is the number of students studying in class 11A? මෙතනදී 11A class එකේ කොච්චර සිසුන් ප්‍රමාණයක් සිටිනවද කියලා තමයි අපෙන් අහලා තියෙන්නේ. දැන් මේකට අදාළ query එක create කරගන්න මට count කියන option එක තමයි යොදා ගන්න වෙන්නේ. මම දැන් ඒකට අදාළ query එක create කරගන්නම්. count කියන option එක පාවිච්චි කරලා count කරගෙන තියෙන්නේ student table එකේ තියෙන index number එක. ඊළඟට මෙතනට මම class කියන table එක ඉන්න join කරගෙන දෙනවා. ඊට පස්සේ condition එක විදිහට මම ලබා දීලා තියෙන්නේ class table එකේ class name එක සමාන වෙන්න ඕනේ 11A කියන එකට. දැන් මම මේ query එක execute කරන්න. execute කරාම අපිට result එක විදිහට 4ක් ලැබෙනවා. දැන් මේ පිළිතුර නිවැරදිද කියලා දාවුරු කරමු. මුලින්ම class එකට ගිහිල්ලා බලමු. 11A කියන class එකට අදාළ වෙන class ID එක 1 කියන එක තමයි 11A කියන class එකට අදාළ වෙන්නේ. දැන් student table එකට ගිහිල්ලා බලමු. මෙතනදී 1 කියන class ID එක තියෙන සිසුන් 4 දෙනෙක් ඉන්නවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ අනුව අපිට අපි create කරගත්තු query එක හරහා නිවැරදි පිළිතුරු ලබා දුන්නයි කියලා මේ හරහා තහවුරු කරගන්න පුළුවන්. අපි දෙවෙනි ප්‍රශ්නේ බලමු. දෙවෙනි ප්‍රශ්නේදී කියලා තියෙන්නේ find the number of students who scored between 40 and 90 marks in all subjects in the first term examination. Number of data records. මෙතනදී කියලා තියෙන්නේ පළවෙනි වාරේ සියලුම විෂයන් වලට ලකුණු 40 සිට 94 පරාසය දක්වා ලකුණු ලබාගත්ත සිසුන් ප්‍රමාණය හොයාගන්න කියලා තමයි මෙතනදී කියලා තියෙන්නේ. දැන් මම ඒකට අදාළ query එකක් create කරගන්නම්.
අදාළ query එක create කරගත්තා. මෙතනදී student exam mark record table එකේ තියෙන mark කියන column එකේ count එක තමයි ගන්න කියලා තියෙන්නේ. මෙතනට මම exam term කියන table එකේ ඉඳලා join කරගෙන තියෙනවා. ඊළඟට condition එක විදියට term name එක first term විදියටත් සහ student exam mark record table එකේ mark column එකේ value එක 40ත් 90ත් අතර තියෙන්න ඕනේ කියන එක ලබා දීලා තියෙනවා. දැන් මම මේක execute කරන්න. execute කරාම මට count එක විදියට 19ක් ලැබෙනවා. දැන් අපි මේ ලැබිච්ච පිළිතුර නිවැරදිද කියලා බලමු. පළවෙනි වාරයට අදාළ ID එක 1. දැන් අපිට මෙතන ඉඳලා පළවෙනි වාරයට අදාළව මෙතන දක්වා ලකුණු ටික අපිට අයත් වෙනවා. දැන් අපි ඒක ගණන් කරලා බලමු. ගණන් කරොත් එහෙම දක්වා 15කුත් මෙතෙන් සිට 4කුත් තියෙනවා. එතකොට 15 සහ 4 එක්ුණාම මෙතන රිසල්ට් 19ක් තියෙනවා කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ අනුව මේ query එක හරහා අපිට ලැබුණු පිළිතුර නිවැරදි කියලා මේ හරහා අපිට තහවුරු කරගන්න පුළුවන්. දැන් අපි තුන්වෙනි ප්‍රශ්නේ බලමු. තුන්වෙනි ප්‍රශ්නේදී කියලා තියෙන්නේ what is the number of students appearing in the subject of science in the second term examination out of students studying in all classes in grade 11. මෙතනදී අපෙන් අහලා තියෙන්නේ දෙවෙනි වාරේ science subject එකට 11 ශ්‍රේණියේ විභාගයට සිසුන් කොපමණක් ඉඳගත්තද කියන එක. ඒ කියන්නේ සරලව වුණොත් දෙවෙනි වාරේ science subject එකේ විභාගයට කොච්චර ප්‍රමාණයක් හිටියද කියලා තමයි මේ ප්‍රශ්نين අපෙන් අහලා තියෙන්නේ. දැන් මම මේකට අදාළ query එකක් create කරගන්නම්. දැන් මම තුන්වෙනි ප්‍රශ්නයට අදාළ query එක create කරගත්තා. මෙතනදී student index number කියන එක තමයි count කරන්න කියලා තියෙන්නේ. condition එක විදිහට මම term name එක second term විදිහටත් subject name එක science විදිහටත් ලබා දීලා තියෙනවා. දැන් මම මේ query එක execute කරන්න. execute කරාම අපිට result එකක් විදිහට 8 කියන result එක ලැබෙනවා. මේ 8 කියන එකෙන් කියන්නේ දෙවෙනි වාරේ science subject එකට සිසුන් 8 දෙනෙක් ඉඳගත්තයි කියන එක. දැන් අපි බලමු මේ අපිට ලැබිච්ච පිළිතුර නිවැරදිද කියලා ඔයාලට මතක ඇති. science subject එකට අදාළ වෙන ID එක 2, ඒ වගේම second term එකට අදාළ වෙන ID එකත් 2. දැන් අපි data වලට ගිහිල්ලා බලුවාම
සයින්ස් සබ්ජෙක්ට් එකට සිසුන් 8 දෙනෙක් සිටියයි කියලා මේ හරහා ඔයාලට තහවුරු කරගන්න පුළුවන්. ඒ අනුව උවරේ හරහා අපිට ලැබිච්ච පිළිතුර නිවැරදි කියලා මේ හරහා අපිට තහවුරු කරගන්න පුළුවන්. දැන් හතරවෙනි question එක බලමු. මෙතනදී අපිට කියලා තියෙන්නේ find the following details of grade 11A class students who scored more than 60 marks in mathematics in the second term examination. Admission number, first name, last name, mark, date of examination. මෙතනදී අපිට හොයන්න කියලා තියෙන්නේ දෙවෙනි වාරේ mathematics subject එකට 11A class එකේ ලකුණු 60කට වැඩිය ගත්තු සිසුන්ගේ admission number එක, first name එක, last name එක, ගත්ත ලකුණු ප්‍රමාණය සහ මේ විභාගයේ පැවැත්විච්ච දිනය. දැන් මම මේකට අදාළ කුවර එකක් ක්‍රියේට් කරගන්නම්.
ඉන්ඩෙක්ස් නම්බර එකත් මාක් එකත් ෆස්ට් නේම් එකත් ලාස්ට් නේම් එකත් සහ එක්සෑම් ඩේට් එකත් මම මෙතනදී ලබා දෙන්න කියලා තියෙනවා. ඊළඟට මෙතන තුල ලබා ගන්න මම ස්ටුඩන්ට් ටේබල් එකත් එක්සෑම් ටර්ම් ටේබල් එකත් සබ්ජෙක්ට් ටේබල් එකත් සහ ක්ලාස් ටේබල් එකත් මෙතනට ඉනර් ජොයින් කරගෙන දීලාට කන්ඩිෂන් එක විදිහට මම ක්ලාස් නේම් එක 11A කියන එකත් සබ්ජෙක්ට් නේම් එක මැතමැටික්ස් කියන එකත් ටර්ම් නේම් එක සෙකන්ඩ් ටර්ම් කියන එකත් සහ ලකුණු ප්‍රමාණය 60ට වැඩි වෙන්න ඕනේ කියන එකත් මම මෙතනදී ලබා දීලා තියෙනවා. දැන් මම මේ කුවර් එක එක්සිකියුට් කරන්න. එක්සිකියුට් කරාම ඔයාලට පේනවා ලකුණු 60ට වැඩි ස්ටුඩන්ට්ස්ලා දෙන්නෙක් විතරයි මෙතනදී අපිට පෙන්නන්නේ. ඒ ඉන්ඩෙක්ස් නම්බර එක STU004 සහ 007 කියන ස්ටුඩන්ට්ලා දෙන්න. ඒ සිසුන් දෙන්න පිළිවෙලින් ලකුණු 85.88ක් සහ 85ක් කියන ලකුණු දෙක ලබාගෙන තියෙනවා. දැන් අපි පස්වෙනි ක්වෙස්චන් එක බලමු. පස්වෙනි ක්වෙස්චන් එකේ කියලා තියෙන්නේ find the number of students in the class 11A who scored more than 60 marks in the science subject in the second term examination. මෙතනදී කියලා තියෙන්නේ කලින් ප්‍රශ්නේ වගේම තමයි, හැබැයි පොඩි වෙනසක් කරලා තියෙනවා. මෙතනදී අපිට හොයන්න කියලා තියෙන්නේ දෙවෙනි වාර විභාගයේ science subject එකට ලකුණු 60ට වැඩිය 11A class එකේ ලබාගත්තු සිසුන් සංඛ්‍යාව තමයි හොයන්න කියලා තියෙන්නේ. දැන් මම මේකට අදාළ කුවර එකක් රීඩ් කරගන්නම්. මේ ප්‍රශ්නේ හතරවෙනි ප්‍රශ්නෙට සමාන හින්දා මම මේ කුවර එකම යොදාගෙන ඒක වෙනස් කරලා මේ සඳහා යොදා ගන්නවා. මම මේ කුවර එක එක්සිකියුට් කරන්න. එක්සිකියුට් කරාම මට මෙතනදී සිසුන් 3 දෙනෙක් ඉන්නවයි කියලා පෙන්නනවා. හරි, එහෙනම් යාළුවනේ 27 වෙනි ක්වෙස්චන් සෙට් එක ගැන කතා කරන වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.